මේ දවස්වල හැමෝම ගොඩක් කැමැත්තෙන් බලන කේ ඩ්‍රාමා එකක් තමයි Born Appetit Majestic කියන්නේ. ලෝක ප්‍රසිද්ධ කුකින් කම්පිටිෂන් එකක් දිනපු වයස අවුරුදු 27ක චෙෆ් කෙනෙක් වුණ යොන් ජි යොන් කියන ගැහැණු ළමයා හදිස්සියෙම සූර්යග්‍රහණයක් දවසේ ට්‍රැවල් කරමින් ඉන්න අතරතුර ෆ්ලයිට් එකේ බාත්රූම් එකේදී වුණ යම්කිසි අద్భుත සිදුවීමකින් අවුරුදු 500ක් අතීතයට ඒ කියන්නේ ජොසන් යුගයට යන සිදුවීමක් එක්ක ආරම්භ වෙන මේ හිස්ටොරිකල් ෆික්ෂන් කේ ඩ්‍රාමා එක මේ වෙදි ලෝකයේ බොහෝ රටවල් Netflix top 10 ඇවිත් තියෙනවා. ලංකාවේ නම් මම මේ වීඩියෝ එක කරන වෙලාවේ, ඒ කියන්නේ මම මේ වොයිස් එක රෙකෝඩ් කරන වෙලාවේ Netflix number 2 තියෙන මේ කේ ඩ්‍රාමා එක. ඉතින් මේ ඩ්‍රාමා එක ආසාවෙන් බලන හැමෝම අහන දෙයක් තමයි මේක රියල් ස්ටෝරියක්ද කියන එක. එතනදී මුලින්ම මම ඔයාලට කියන්න ඕනි නෑ මේක රියල් ස්ටෝරියක් නන් නෙවෙයි. හැබැයි මේක රියල් ස්ටෝරියක් බේස් කරගෙන නිර්මාණය වුණු ෆික්ෂනල් ඩ්‍රාමා එකක්. ඇත්තටම මේ ඩ්‍රාමා එකේ ඉන්න ලී හියොන් රජු කියන්නේ ජොසනේ පාලනය කළ ක්‍රූරතම රජෙක් වුණු යොන් සන්ගුන් රජුගේ ආభాෂයේ නිර්මාණය වුණු චරිතයක්. ඇත්තටම යොන් සන්ගුන් රජු විතරක් නෙවෙයි මේ නාට්‍ය ඇතුළේ අපි දන්න නොදන්න බොහෝ සත්‍ය චරිත ඇතුළත් වෙලා තියෙනවා. මෙතනදී මට මතක් වෙන්නේ මීට අවුරුදු කිහිපයකට කලින් නිකුත් වුණු ලෝකයේම අවධානය දිනාගත්ත මිස්ටර් ක්වීන් කේ ඩ්‍රාමා එක. ඒ ඩ්‍රාමා එක හරහා ජොසනේ අසාර්ථකම් පාලකයා විදිහට හැඳින්වෙන චියල් ජොන්ගේ ඉරණම් වෙනස් විදිහකට පෙන්වුවා වගේම මට හිතෙනවා මේ ඩ්‍රාමා එක හරහා ජොසනේ කුරිරුම පාලකයා විදිහට හැඳින්වෙන යොන් සන්ගුන් රජුගේ ඉරණම් වෙනස් කරලා ඔහු දිහා මිනිස්සුන්ට සානුකම්පිතව බලන්න අවස්ථාවක් උදා කරලා දෙයි. ඇත්තට මේ ඩ්‍රාමා එකේ මේන් කැරක්ටර් එක, ඒ කියන්නේ යොන් සන්ගුන් රජතුමාගේ චරිතයට පනපවන ලී චාමින් කියන්නේ මේ දවස්වල ලෝකේ පුරාම ඉන්න කේ ඩ්‍රාමා ෆෑන්ස්ගේ විශේෂයෙන් ගෑන් ළමයින්ගේ ක්‍රෂ් එක. ඔහු ඉතාමත් ලාබාල වයසක පසු වෙන රංගන ශිල්පියෙක් වුණත් ඒ වගේම ඔහු මීට කලින් මේ වගේ කැපී පෙනෙන ප්‍රධාන චරිත රඟ දක්වල නැති වුණත් ඔහු සතුව තියෙන රංගනයේ හැකියාව සුහුරු ප්‍රතිභාව නිසා ඔහු මේ වෙදි ලෝකේ පුරාම ඉන්න කොරියානු ටෙලිනාට්‍ය රසික රසිකාවියන්ගේ අවධානය දිනාගෙන තියෙනවා. ඒ වගේම ඔහුගේ තියෙන මේ අති දක්ෂ හැකියාව මේ නාට්‍ය මේ තරම් ජනප්‍රිය වෙන ලොකු හේතුවක් වෙලා තියෙනවා. ඉතින් කොහොම වුණත් දැන් හැමෝම උනන්දුවෙන් බලන් ඉන්න නිසා මම මෙතනින් එහාට මේ නාට්‍යයට පදනම් වුණු සත්‍ය චරිත මොනවද, එතකොට ඒ සත්‍ය සිදුවීම් මොනවද කියන එක ඔයාලට එකින් එක පැහැදිලි කරන්න. මෙතනදී මුලින්ම කියන්න ඕනි මේ කේ ඩ්‍රාමා එක සත්‍ය චරිත ඇසුරින් නිර්මාණය වුණු බවක් හෝ මේකට සත්‍ය ඉතිහාසයේ පාදක වෙලා තියෙන බව මේ ඩ්‍රාමා එකේ කොතනකවත් සඳහන් වෙලා නැහැ. නමුත් මේ ඩ්‍රාමා එකේ එන රජතුමාගේ මවගේ ඝාතන සිදුවීම, එතකොට රජතුමා තමන්ගේ මව ඝාතනය කරපු අය හොයන එක, ඒ වගේම යොන් ජී යොන් එක තැනකදී මේ රජතුමා ජොසනේ හිටපු ක්‍රූරම පාලකයා විදිහට හඳුන්වන සිදුවීම, ඊට අමතරව මෙතනදී පෙන්වන උපබිසව කන්මොක්ජුගේ හැසිරීම වගේම ඇගේ චරිතයත් ජොසන් ඉතිහාසයේ දන්න කෙනෙක්ට මේක නම් මේ යොන් සන්ගුන් රජතුමාගේ කතාව තමයි කියලා තේරුම් කරවනවා. කොහොම හරි අපි දැන් මේ ඩ්‍රාමා එකට අදාළ චරිතවල සත්‍ය කතාවට ගියොත් මේ යොන් සන්ගුන් කියන්නේ අපි හැමෝම දන්න සුජාත දියණි හේවත් ජන් ගෙයුම්ගේ රජතුමා වුණු ජොන්චොන් රජතුමාගේ අර්ධ සහෝදරයා. ඒ කියන්නේ සොන්චොන් රජතුමාගේ පුතා. ඔහුගේ මව වුණේ යුන් රජින. මේ යුන් රජින මුලින්ම සොන්චොන් රජතුමාගේ උපබිසවක් වෙලා තමයි හිටියේ. නමුත් ඔහුගේ පළමු අගබිසව වුණු ගොන්හේ රජින රාජ්‍යයට උරුමකරුවෙක් ලබා නොදීම මිය ගියාට පස්සේ ඇය මිය ගිහින් වසර 2කට විතර පස්සේ, ඒ කියන්නේ 1476 අගෝස්තු 8 වෙනිදා රාජ්‍යයේ නව රජින විදිහට තෝරාපත් වෙනවා. මේ විදිහට නව රචන වෙලා මාස කිහිපයකින් තමයි ඇය මේ අපේ කතානායකයා වුණු යොන් සන්ගුන්. ඉතිහාසයේ සඳහන් වෙන විදිහට මේ යොන් සන්ගුන් රජතුමාගේ අම්මා රාජ්‍ය අගරචන බවට පත් වෙද්දී ඇයට වයස අවුරුදු 21ක් තමයි වෙලා තියෙන්නේ. කොහොම හරි 1476 අවුරුද්දේ නොවැම්බර් 23 වෙනිදා ඇය මේ යොන් සන්ගුන් රජතුමාට උපත ලබා දීලා තියෙනවා. Born Appetit Majestic කේ ඩ්‍රාමා එකේ ලී චාමින්ගේ රංගන හැකියාව නිසාම, එහෙම නැත්නම් ඔහුගේ තියෙන හුරු බුහුටි පෙනුම නිසාම අද වේදී ලෝකේ පුරාම ඉන්න කේ ඩ්‍රාමා රසිකයෝ මේ යොන් සන්ගුන් රජතුමාට ආදරය කරන්න පටන් ගත්තට ඇත්තටම ඉතිහාසය ඇතුල් නම් මෙයාව ජොසනේ හිටපු අදම කුරි
ඔයාලා දැනටමත් බෝන් ඇපටියෝ මැජෙස්ටි බලපු කෙනෙක් නම් ඔයාලට මතක ඇති අර ගැහැණුන්ව බලෙන් අල්ලගෙන යන දර්ශනය. ඒ තැනදී යොන්ජියොන්ගේ යාළුවා අර කැලේක ගෙදරක හැංගිලා ඉන්නේ ඒ විදිහට බලෙන් අල්ලගෙන යන එකකින් ගැලවෙන්න. කොහොම හරි මේ සත්‍ය ඉතිහාසය ඇතුලේ මේ සිදුවීම දක්වලා තියෙන චැම්බෝන් යන නමින්. යොන්සන්ගුන් රජතුමා මොනතරම් අදම පාලකයෙක්ද කියනවා නම් ඔහු ජොසන් අර්ධද්වීපේ පුරාම හිටපු විවාහක අවිවාහක කාන්තාව 100,000 ගණනක් බලහත්කාරයෙන් මාලිගාවට අරගෙන ගිහින් ගිසෙන් කාන්තාව විදිහට එතකොට අන්තපුර බිසෝවරු විදිහට වගේම වහල් සේවිකාව ඇත්තටම අපි මේ ඉතිහාසය හරියට හොයලා බැලුවොත් යොන්සන්ගුන් රජතුමා මේ තරම් දරුණු පාලකයෙක් වෙන්න බලපාන ඔහුගේ මවට අත්තුණු ඉරණම. යොන්සන්ගුන් රජතුමාගේ අම්මව ඒ කියන්නේ යුන් බිසවව යොන්සන්ගුන් රජතුමාට වයස අවුරුදු 2ක් වගේ වෙද්දිම බලයෙන් පහ කරනවා. ඒකට බලපාන්නේ මේ යුන් අගබිසව මහරජතුමා වුණු තමන්ගේ ස්වාමියාට තුවාල කරා කියන සිදුවීම. රාජකීය වාර්තාවල සඳහන් වෙන විදිහට මේ රැජින තමන්ගේ ස්වාමියාට ලං වුණ උපබිසවවරු සම්බන්ධයෙන් නම් ඒ තරම් හොඳ අදහසක නෙවෙයි ඉඳලා තියෙන්නේ. සමහර මූලාශ්‍රවල තියෙන විදිහට අය රජතුමා ආදරය කරපු උපබිසවකට වස දීලා මරලා තියෙනවා. හැබැයි ඉතින් ඉතිහාසයේ ලියන්නේ ජයග්‍රාහකයාට පක්ෂපාතී විදිහට නිසා අපිට මේ කතා නම් 100%ක්ම ඇත්ත කියලා විශ්වාස කරන්න බෑ. කොහොම වුණත් දවසක් ඇය මහරජතුමාගේ කුටියට යද්දී රජතුමා අසල උපබිසවක් ඉන්නව දැකලා මේ යුන් රජිනට ඉරිසියාවක් ඇති වෙලා තියෙනවා. මේ අවස්ථාවේදී ඇති වුණු සිදුවීමකින් රැජින උපබිසවට පහර දෙන්න දරපු උත්සාහයකදී වැරදිලා රජතුමාගේ මුහුණ තුවාල වෙලා තියෙනවා. රජතුමාට පුංචි හෝ හානියක් කිරීම කියන්නේ බරපතල වරදක්. කොහොම හරි මේ සිදුවීම රජතුමා මොන තරම් හංගගෙන ඉන්න හැදුවත් රජතුමාගේ අම්මා වුණු ඉන්සු මව් රජිනට මේක ආරංචි වෙලා තියෙනවා. මේක ආරංචි වීමත් එක්කම ඇය මැදිහත් වෙලා යුන් රජිනව බලයෙන් පහ කරනවා. බෝන් ඇපටියෝ මැජෙස්ටික් හේ ඩ්‍රාමා එකේ ඉන්න ග්‍රෑන්ඩ් දොවග රජින. එහෙමත් නැත්නම් මහා මව්බිසව තමයි අපි මේ කතා කරන ඉන්සු මහා මව් රජින කියන්නේ. මේ ඉන්සු රජින කියන්නේ ජොසන් රාජධානියේ හිටපු බලවත්ම රජිනක්. ඇයට කිසිම දවසක රජෙක්ගේ අගබිසව වෙන්න පුළුවන් කමක් තිබුණේ නැතත් මව්බිසවක් විදිහටත් එතනින් එහාට මහා මව්බිසවක් විදිහටත් ඇගේ බලපෑම ජොසන් රාජධානියේ විශාල වෙනස්කම් රැසකට හේතුවක් වෙලා තියෙනවා. ඇය රාජධානියේ කිරුළ හිමි කුමරුගේ බිසව වුණත් ඇය කිරුළ හිමි කුමරිය විදිහට කටයුතු කරත් ඇගේ සැමියා රජු බවට පත් වෙන්න කලින්ම මිය ගියා. එහෙම වුණත් ඇයට පුළුවන් වුණා රාජ්‍ය පාලනය කරන පුතෙක් වගේම මුණුබුරන් දෙන්නෙක්ම ජොසන් රාජවංශයට දායාද කරන්න. ජොසන් රාජවංශයේ අවසානයේ තෙක්ම වගේ ඇගේ මේ රුධිර රේඛාවේ බලපෑමක් තිබුණා. කොහොම හරි අපි ආපහු යොන්සන්ගුන් රජතුමා දරුණු අදම පාලකයෙක් වෙන්න බලපෑම් එල්ල කරපු ඔහුගේ මවගේ සිදුවීමට අවධානය යොමු කරොත් ඉතිහාසයේ ඇතුළේදී යුන් රජිනව මාලිගාවෙන් පහ කරාට පස්සේ ඊට පස්සේ යොන්සන්ගුන් රජුගේ රජින බවට පත් වෙලා තියෙන්නේ ජොන් හෝ රජින. මේ රජින තමයි ඔයාලට සුජාත දියණියගේ මව් රජින විදිහට හම්බෙන්නේ. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති නේද ඔයාලා මීට කලින් බලපු කතාවල සිදුවීම් ගොඩාක් අපි මේ දවස්වල ආසාවෙන් බලන ඩ්‍රාමා එකට සම්බන්ධයි කියලා. ඉතින් කොහොම හරි මෙන්න මේ යුන් රජිනව බලයෙන් පහ කරලා මාලිගාවෙන් පිටමං කරන්නේ යොන්සන්ගුන් රජතුමාට 6-4ක් නොතේරෙන වයසේදී. අන්න ඒක නිසා මේ යොන්සන්ගුන් රජතුමා හිතන්නේ ජොන් හෝ රජින තමයි ඔහුගේ අම්මා කියලා. ඔහු බොහෝ කාලයක් යනතුරුම ඇය තමයි මම වලට කලින් කිව්වනේ යුන් රජිනව තනතුරෙන් පහ කරලා මාලිගාවෙන් පිටුවහල් කරනවා කියලා. මෙන්න මේ විදිහට මාලිගාවෙන් පිටුවහල් කරාට පස්සේ 1482 වර්ෂයේදී ඉන්සු මව් රජින යුන් රජින නැවතත් බලයට එන කුමන්ත්‍රණය කරනවා කියලා ඇයට චෝදනා කරලා ඇයව වස දීලා ඝාතනයට පත් කරන්න නියෝග කරනවා. ඔයාලා සුජාත දින් ඩ්‍රාමා එක බලලා තියෙනවා නම් ඔයාලට මතක ඇති චංගුමිගේ තාත්තා රැජිනකට වසපානය කරන්න දෙන සිදුවීම. ඉතින් සුජාත දියණියගේ දර්ශනයේ පෙන්නපු රැජින තමයි අපි මේ කතා කරන යොන්සන්ගුන් රජතුමාගේ අම්මා වුණු යුන් රැජින. අවසානයේ චංගුමිගේ තාත්තා හැංගිලා වගේ ජීවත් වෙන්නේ යොන්සන්ගුන් රජතුමා කාලයක් ගිහින් රජු බවට පත් වුණාට පස්සේ තමන්ගේ අම්මව ඝාතනය කරපු අය හොය මරලා දාපු නිසා.
ඉන්සු මෞරචින යුන් රචනව ඝාතනය කරන්න නියෝග කරන්න ඇය නැවත බලයට එන්න කුමන්ත්‍රණය කරා කියලා චෝදනා කරමින්. කොහොම හරි තමන්ගේ අම්මා මැරිලත් ගොඩක් කාලයකට පස්සේ තමයි යොන්සන් ගුන් රජතුමා තමන් අම්මා කියන්නේ කුඩම්මට තමන්ගේ ඇත්ත අම්මා ඝාතනයට ලක් වෙලා තියෙනවා කියලා දැනගෙන තියෙන්නේ. ඔයාලට ඩ්‍රාම එක බැලුවා නම් මතක ඇති ඒකේ ඉන්න මහා මෞරචින රජතුමාගේ අම්මා ගැන කතා වෙන තැනකදී මට නැවතත් අතීතයට යන්න අවස්ථාවක් ලැබුණත් මම ආපහු ගන්න ඒ තීරණයමයි කියලා කියනවා. ඇත්තටම මේ ඉතිහාසය ගැන සඳහන් වෙන මූලාශ්‍රවලත් ඉන්සු මහා මෞරචින සැබෑ ජීවිතයේදී එහෙම කීප වතාවක්ම කියලා තියෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඒ කියන්නේ ඇය කොයිම අවස්ථාවකදීවත් යුන් රචනයට අත් කළ දුණු ඝාතනය ගැන පසුතැවිලා නැහැ. ඇයට ආයේ ඒ තීරණය. ඉතින් මම ඔයාලට මේ වොයිස් එක රෙකෝඩ් කරන්නේ මේ ඩ්‍රාමා එකේ පස්වෙනි එපිසෝඩ් එක රිලීස් වුණු සැටර්ඩේ නයිට් එකේ. ඉතින් මේ එපිසෝඩ් 5 පුරාම පෙන්නුවේ නැති නමුත් යොන්සන් ගුන් රජතුමාගේ ජීවිතයට සම්බන්ධ වුණු තවත් වැදගත් කෙනෙක් ඉන්නවා. සමහර විට ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ පස්වෙනි එපිසෝඩ් එකෙන් පස්සේ 6 වෙනි එපිසෝඩ් එකත් රිලීස් වුණාට පස්සේ නම් සමහර විට 6 වෙනි එපිසෝඩ් එකේදී ඔයාලා යාව දකින්නත් ඇති. කොහොමද දන්නේ නැහැ. ඉතින් ඒක දැනගන්න වෙන්නේ හෙට. කොහොම හරි ඉතින් ඇය තමයි යොන්සන් ගුන් රජතුමාගේ අගබිසව. ඇය ගැන කතා කරද්දී ඇය යොන්සන් ගුන් රජට වඩා හාත්පසින් වෙනස් චරිත ලක්ෂණ තිබුණු අහිංසක රජණක් කියලා තමයි ඉතිහාසයේ සටහන් වෙලා තියෙන්නේ. ඔයාලා දන්නවද මේ යොන්සන් ගුන් රජතුමාගේ අගරජනුන් ශින් රජන කියන්නේ අපි දන්න සුජාත දියණි කතාවේ ඉන්න රජතුමා වුණ චොන්චොන් රජතුමා ඉන්නේ අන්න එයාගේ පළමු අගබිසවගේ නැන්දා. හැබැයි අවාසනාවකට යොන්සන් ගුන් රජතුමාගෙන් පස්සේ චොන්චොන් රජතුමා බලයට පත් වෙලා දවස් 7කින් මේ ශින් රජනිගේ ලේලිය වුණු චොන්චොන් රජතුමාගේ අගබිසවත් තනතුරෙන් පහ කරලා මාලිගාවෙන් පළවා හරිනවා. ඒ ඇයගේ පියා යොන්සන් ගුන් රජතුමාට පක්ෂපාතීව කටයුතු කරා කියන චෝදනාවට. යොන්සන් ගුන් රජතුමා බලයෙන් පහ කිරීමත් එක්කම ඔහුගේ උපබිසවරු කිහිප දෙනෙක්ට මරණය හිමි වුණත් අපි මේ කතා කරන ඔහුගේ අගබිසව වුණු ශින් රජන නම් ඔහු මිය ගිහිල්ලත් අවුරුදු 40කට පස්සේ වයස අවුරුදු 66 දී තමයි මිය ගිහිල්ලා තියෙන්නේ. මම මෙතනදී කියවන වලට සුජාත් දියණි කතාවේ හම්බුණු චුන්චුන් රජතුමාගේ පළමු අගබිසවත් මේ යොන්සන් ගුන් රජතුමාගේ සිදුවීම නිසා බලයෙන් පහ කරනවා කියලා. ඉතින් මේකට අදාළ කතාව Queen for 7 Day K-drama එකේ හරිම ලස්සනට පෙන්නනවා. එක්තරා විදිහකට බැලුවොත් ඇයත් යොන්සන් ගුන් රජතුමාගේ සිදුවීමේ බිල්ලක්. මම මීට කලින් මේ චුන්චුන් රජතුමාගේ අගබිසවගේ කතාව ගැන ඒකට අදාළ සත්‍ය සිදුවීම් ගැන සම්පූර්ණ වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ සේරම විස්තර තියෙනවා. ඔයාලට ඕන නම් ඒකත් බලලා වැඩි විස්තර දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි මම මේ නාට්‍යය Born Apatio Majestic K-drama එකට අදාළ හැම චරිතයකම සත්‍ය කතාව වලට කියනවා. නමුත් ඒක සරලව කෙටියෙන් තමයි පැහැදිලි කරන්නේ. ඔයාලට මේ අතරින් ඉන්සු මහා මෞරචින ගැන, එතකොට යොන්සන් ගුන්ට පස්සේ බලයට පත් වුණු චොන්චොන් රජු ගැන වගේම යොන්සන් ගුන් රජතුමා ගැනත් මම මීට කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ කියන්නේ මේ ආයත වෙන වෙනම වීඩියෝ 3ක් කරලා තියෙනවා. ඔයාලට මම මේ වීඩියෝ වල ලින්ක් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඔයාලට එතැන්ට ගිහිල්ලා කැමති නම් ඒ අදාළ වීඩියෝ බලන්න පුළුවන්. ගොඩක් වෙලාවට මම මෙතන මේ ඩ්‍රාමා එකේ හම්බෙන සේරම චරිත ගැන කතා කරන නිසා ඒවා බොහොම කෙටියෙන් සඳහන් කරත් ඒ වීඩියෝ ඇත්තටම මේ Born Apatio Majesty ඩ්‍රාමා එකේ ලී චාමින්ගේ ඇක්ටින් වල තියෙන දක්ෂකමට එහෙම නැත්නම් ඔහුගේ තියෙන පෙනුමට අපි කැමති වෙලා මේ යොන්සන් ගුන් රජතුමා ගැන කැමැත්තක් එහෙම නැත්නම් ඔහු ගැන යම්කිසි සානුකම්පිත හැඟීමක් ඇති කරගත්තට ඇත්තටම මේ යොන්සන් ගුන් රජතුමා කියන්නේ ඒ ඩ්‍රාමා එකේ පෙන්වන චරිතයට වඩා හාත්පසින්ම වෙනස් අතිශය කුරුළු මිනිසෙක් විදියට තමයි ඉතිහාසයේ සඳහන් වෙලා තියෙන්නේ. හැබැයි ඔහු ඒ තරම් කුරිරු වෙලා තියෙන ඔහුගේ අම්මගේ සිදුවීම දැනගත්තට පස්සේ ඔහුගේ පියා වුණු සොන්චොන් රජතුමාගේ මරණයෙන් පස්සේ 10ට හැවිරිදි විහිදි තමයි මේ ඊයුන් හෙවත් යොන්සන් ගුන් රජතුමා රාජ්‍යත්වයට පත් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ 1495 වර්ෂයේදී. ඒ වෙද්දී ඔහුගේ මව ඝාතනයට ලක් වෙලා වසර 12ක් විතර ගත වෙලා තියෙනවා. ඔහු තමන්ගේ අම්මගේ සත්‍ය කතාව දැනගන්න තුරුම තමන් ජොන් හේ රජනගේ පුතෙක් කියලා හිතාගෙන හිටියා කියලා මම ඔයාලට කලින් කිව්වනේ. ඇත්තටම ඊට අමතරව ඔහු ගැන කතා කරද්දී ඔහුගේ පියා බොහොම ප්‍රජාතන්ත්‍රවාදී පාලකයෙක්. මේ යොන්සන් ගුන් රජතුමා
තමන්ගේ පාලන කාලයේ මුල් අවුරුදු 2ේදී විතර බොහොම ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක් අරගෙන ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඔහුගේ පියා තරම්ම නැති වුණත් යම් කිසි විදිහක හොඳ පාලනයක් අරන් ගිහිල්ලා තියෙනවා. මොකද ඔහු ඒ කාලේ දුප්පතුන්ට උදව් කරලා තියෙනවා. එතකොට ජාතික ආරක්ෂාව ශක්තිමත් කරන්න කටයුතු කරලා තියෙනවා. ඉතින් මේ කාලේ ඔහු රටවැසියන්ට යහපත් පාලන සමයක් ගැන අලුත් බලාපොරොත්තු දීලා තියෙනවා. හැබැයි ඊට පස්සේ සිද්ධ වෙච්ච එක්තරා සිදුවීමක් එක්ක මේ යොන්සන්ගුන් රජතුමාගේ තිබ්බ හොඳ ඔක්කොම නැති වෙලා ඔහුව සම්පූර්ණයෙන් වෙනස් මිනිසෙක් බවට පරිවර්තනය වෙලා තියෙනවා. මේ සිදුවීම සිද්ධ වෙන්නේ 1504 වර්ෂයේදී යොන්සන්ගුන් රජතුමාගේ අමාත්‍යවරයෙකුණු ඉම්සාහොන් යොන්සන්ගුන් රජතුමාට තමන්ගේ අම්මට සිද්ධ වුණු අපරාධය හෙළි කරලා ඇය වසදීලා ඝාතනය කරපු වෙලාවේ ඇගේ මුවින් කලාගේ රුධිරය අඩංගුණු රෙදි කැබැල්ලක් ලබා දීමත් එක්ක මෙන්න මේ ඉම්සාහොන් ඔයාලට ඉම් සොන්ජේ විදිහට ඩ්‍රාමා එකේ බලා ගන්න පුළුවන්. ඔය ඩ්‍රාමා එකේ ඉන්නේ අමාත්‍යවරයෙක් හැමතිස්සෙම රජතුමාත් එක්ක ඉන්න අන්න ඒ කෙනා තමයි ඉම්සාහොන් කියන්නේ. කොහොම හරි මේ කාරණියත් එක්ක යොන්සන්ගුන් උන්මත්තකයෙක් වගේ හැසිරෙන පටන් අරගෙන තියෙනවා. සමහර විට ඇත්තටම මට හිතෙනවා ඔහු කුඩා කාලේ ඉඳලම යම්කිසි පීඩනයකින් ජීවත් වෙන්න ඇති කියලා. මොකද එහෙම නැත්තම් මිනිස්සෙක් එකපාර ඔය තරම් පරිවර්තනයකට ලක් වෙන්න විදිහක් නැති නිසා. කොහොම හරි මේ කාලෙදි තමයි ඔහු තමන්ගේ අම්මගේ මරණයට සම්බන්ධ වුණු හැමෝම වගේ හොය ඝාතනය කරලා තියෙන්නේ. මේ කාලෙදි තමන්ගේ පියාගේ උපබිසවරු දෙන්නෙක් ඔහු ඝාතනය කරලා තියෙනවා. ඒ වගේම තමන්ගේ පියා යටතේ හිටපු හමුදා ප්‍රධානියෙක් හා අමාත්‍යවරයෙකුණු හන් මියොන් හෝගේ සොහන විවෘත කරලා ඔහුගේ මල සිරුරේ බෙල්ල කපන්න කියලා පවා අණ කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි ඔහු ඉන්සු මව් රෙජින අතර ඇති වුණු කතාබහකින් පස්සේ ඔහු ඉන්සු මව් රෙජිනව තල්ලු කිරීම නිසා ඇතිවුණු ආබාධයකින් ඇය මිය ගිය බවක් තමයි සමහර ඉතිහාස මූලාශ්‍රවල සඳහන් වෙන්නේ. මේ කරුණු මම අර ඔයාලට කලින් කියපු වීඩියෝ බැලුවනම් හොඳටම දැනගන්න පුළුවන්. මොකද මම ඒ වගේ මීට වඩා විස්තර සහිතව සඳහන් කරලා තියෙනවා. ඊළඟට මේකේ පෙන්වන වැදගත්ම චරිතය ගැන කතා කරොත් ඇය තමයි කන් මොක්චු පොබිසව. සත්‍ය ඉතිහාසය ඇතුළේ ඒව හඳුන්වලා තියෙන ජන් නොක්සු කියන නමින්. ඇය ගැන කියනවා නම් ඇය එදා මෙදා තුර කොරියානු ඉතිහාසයේ හිටපු සට කපටම නරකම කාන්තාවන් අතර ඉහළින්ම හිටපු කෙනෙක්. ඇය උපබිසවක් වෙන්න කලින් ගත කරපු ජීවිතය ගැන සටහන් වෙලා තියෙන තොරතුරු ප්‍රමාණය ඉතාමත් අල්පයි. ඉතිහාස මූලාශ්‍රවල තියෙන විදිහට ඇය උපබිසවක් වෙන්න කලින් ගිසෙන් කාන්තාවක් වෙලා ඉඳලා තියෙනවා. ඇගේ රූපය සහ කලා හැකියාවන් වගේ දේවල් නිසා තමයි යොන්සන්ගුන් රජතුමාගේ ප්‍රියතම. කොහොම වුණත් මේ ආශ්‍රය නිර්මාණය වුණු කොරියන් චිත්‍රපට වේවා, කේ ඩ්‍රාමා වේවා, කොමික්ස් වේවා, නවල් වේවා මේ හැම එකකම යොන්සන්ගුන්ගේ ජාගර ගතියට ජන්නොක්ස විශාල පිටුවහලක් වුණා කියලා තමයි සඳහන් වෙලා තියෙන්නේ. නමුත් නූතන ඉතිහාසඥයන් කියන විදිහට යොන්සන්ගුන් රජ සමයේ ජන්නොක්සුගේ දේශපාලන භූමිකාව පිළිබඳ සටහන් වෙලා තියෙන දේවල් බොහෝ දුරට අතිශෝක්තියක් වීමේ හැකියාව තියෙනවා. කොහොම වුණත් සම්මත ඉතිහාසය ඇතුළේ ජන්නොක්ස් කියන්නේ යොන්සන්ගුන් රජතුමාගේ හැම නරක වැඩකටම උදව් වුණු කෙනෙක්. හරි අපි ආපහු යොන්සන්ගුන් රජතුමාගේ පැත්තට හැරුණොත් ඔහු අතින් සිද්ධ වෙච්ච අපරාධ අතර ඔහු තමන්ගේ අම්මගේ ඝාතනයට සම්බන්ධ වෙච්ච හැම කෙනාම හොය මරලා දාලා පස්සේ අර මියගිය අමාත්‍යවරයාගේ මිනියට සිදු කරපු හානි ආශ්‍රිත සිදුවීම ඉතිහාසයේ දක්වලා තියෙන්නේ මෝ ස්වාහා විදිහට. මේක අපිට සිංහලෙන් පළමු ලේවැකි ශෝධනය වගේ වචනයක් භාවිත කරන්න පුළුවන්. ඊළඟට ඔහු තමන්ට පක්ෂපාතීන්ට තනතුරු දීලා තමන්ගේ අම්මව ඝාතනයට ලක්වුණු කාලේ මාලිගාවේ සේවය කළ නිලධාරීන්ව පවා ඝාතනය කරන්න පෙළඹිලා තියෙනවා. ඒ තමන්ගේ අම්මට ඒ අපරාධය කරපු අයට විරුද්ධව නැකී සිටියේ නැහැ කියන චෝදනාව මත. මෙන්න මේ සිදුවීම ඉතිහාසයේ සඳහන් වෙන්නේ ගජ්ජා ස්වාහා හෙවත් දෙවන ලේවැකි ශෝධනය වගේ නමකින්. මීට අමතරව යොන්සන්ගුන් රජු කරපු අනිත් අපරාධ තමයි සංගුක්වාන් විශ්වවිද්‍යාලය වහලා දාලා ඒක විනෝද භූමියක් කරපු එක. ඊට අමතරව වොංගක්ස පන්සලටත් ඒ දේම කරලා තියෙනවා. ජොසන් ඉතිහාසයේ බුද්ධ ආගම සම්පූර්ණයෙන්ම අතුගාලා දාන උත්සාහ කරපු එකම රජුත් මේ යොන්සන්ගුන් රජතුමා.
ඔහුගේ අපරාධ ලැයිස්තුවට ඇතුළත් වෙන්නේ මේ විතරක් නෙමෙයි. මීට අමතරව ඔහු රජතුමා විදිහට පාලන කටයුතු අරගෙන ගියපු කාලය අතරතුරදී ඔහු අගනුවර විශාල භූමි ප්‍රදේශයක තිබුණු ගෙවල් දොරවල් කඩසාප්පු වගේ ඒවා කඩලා දාලා ඒක දඩයම් භූමියක් බවට පත් කරන්නත් කටයුතු කරලා තියෙනවා. මෙතනදී ඔහු මේක ඉදිකිරීම් කටයුතු වෙනුවෙන් මිනිස්සු 20000කකින් විතර පිරිසකගෙන් බලහත්කාරයෙන් වැඩ අරගෙන තියෙනවා. කාලයක් යද්දී ඔහුගේ මේ අත්නෝමතික ක්‍රියාකලාපයට විරුද්ධ වුණු රටවැසිය ඔහුට අපහාස කරමින් විවිධ අපි කියන්නේ අද නම් කැලෑපත්‍ර වගේ දේවල් අලවන්න උත්සාහ කරලා තියෙනවා. එතකොට ඔහුට විරුද්ධව පොත්පත් ලියලා තියෙනවා. මෙන්න මේ වගේ දේවල් කරද්දී ඒකට ඔහුගේ ප්‍රතිචාරය වෙලා තියෙන්නේ මේ මිනිස්සුන්ට අක්ෂර භාවිතා කරන එක තහනම් කරපු එක. ඒ විතරක් නෙවෙයි ඔහු බෞද්ධ විහාර විනාශ කරලා ඒ වෙදි පැවතිච්ච විභාග ක්‍රමත් අහෝසි කරන්න උත්සාහ කරලා තියෙනවා. ඔහු මොනතරම් අත්නෝමතික විදිහට රට පාලනය කරලා තියෙනවද කියනවා නම් එතනදී තමන්ගේ ක්‍රියාකාරකම් වලට රාජකීය නිලධාරීන් එරෙහි වෙද්දී ඔහු රජුගේ නීති විරෝධී කටයුතු වලට එරෙහි වෙන්න බලතල තිබුණු විශේෂ උපදේශන කාර්යාංශය සම්පූර්ණයෙන්ම බලරහිත කරලා තියෙනවා. එහෙම කරලා ඔහු තමන්ගේ අමාත්‍යවරුන්ට මුකේ යන ව්‍යසනය ගෙන දෙන දොරකි. දිව යනු හිසක් කපා දමන කඩුවකි. මුකේ වසා ඇති තාක් සහ දිව ගැඹුරින් නැති තාක් ශරීරයේ සාමයෙන් පවතිනු ඇත. අන්න ඒ විදිහට සඳහන් වෙන පුවරුවක් පැලඳගෙන ඉන්න නියෝග කරලා තියෙනවා. ඉතින් ඒකෙන්ම හිතා ගන්න පුළුවන් ඔහුගේ මානසික මට්ටම කොයි තත්ත්වෙන්ද පවතින්නේ නැත්තේ කියලා. ඇත්තටම ඒ විතරක් නෙවෙයි ඔහු තමන්ට සහ තමන්ගේ පියාට වගේම පියාගේ සීයට සේවය කරපු ප්‍රධාන නපුංසකයා වුණු කිම් චෝසන් ඔහුට වැරදි ගැන අවබෝධ කරලා දෙන්න කරපු උත්සාහයකදී මේ යොන් සන්ගුන් රජතුමා කරලා තියෙන්නේ තමන්ම ඊතල විදලා ඔහුගේ අතපය වෙන් කරලා මරලා දාපු එක. ඒ විතරක් නෙවෙයි මේ නපුංසකයාගේ පවුලේ අයට පවා දඬුවම් කරලා තියෙනවා. මේ වෙලාවෙ ඔහු තමන් කරන දේ හරිද කියලා නිලධාරීන්ගෙන් ඇහුවම නිලධාරීන්ට උත්තර දෙන්න බැරිව අසරණ වුණා කියලා තමයි ඉතිහාසයේ සඳහන් වෙලා තියෙන්නේ. ඔයාලට මේ නපුංසකයව බෝන් අපටියෝ මැජෙස්ටි ඩ්‍රාමා එකෙන් බලා ගන්න පුළුවන්. ඔහු තමයි මෙතනදී මේ රජතුමාගේ ප්‍රධාන නපුංසකයා විදියට කටයුතු කරන්නේ. ඉතින් මේ යොන්සන්ගෝ රජතුමාගේ අපරාධයන් ගැන කතා කරනවා නම් ඔහුගේ අදම පාලනය ගැන හංගුල් වලින් ලියපු ග්‍රන්ථ වගයක් හමුවීමත් එක්කම ඔහු අර්ධද්වීපේ පුරාම ඉන්න හංගුල් ලියන්න දන්න අයව අත්අඩංගුවට අරගෙන අත්අකුරු පරීක්ෂා කරලා බලලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි තමන් දන්න හංගුල් ලියන්න පුළුවන් අයගෙන දැනුම් දෙන්න කියලත් මිනිස්සුන්ට ප්‍රචාරය කරලා තියෙනවා. එහෙම දැනුම් දෙන අයට තෑගි මුදල් ලබා දීලා තියෙනවා. ඒ වගේම එහෙම දැනුම් නොදෙන අයව මරලා දාලා තිනවා. ඒ කියන්නේ තමන්ගේ ගෙදර කවුරු හරි හංගුල් ලියන්න දන්නවනම් ඒ කෙනා ගැනව රජයට රිපෝට් කරන්න නැත්නම් අන්න එහෙම අයව මරලා දාලා තියෙනවා. මෙන්න මේ නිසා ඔහු හංගුල් භාවිත කිරීම සම්පූර්ණයෙන් තහනම් කරලා තියෙනවා. අමාත්‍යවරුන්ට පවා තමන්ගේ ගෙවල් වල තියෙන හංගුල් වලින් ලියවුණු පොත්පත් විනාශ කරන්න කියලා අණ කරලා තියෙනවා. හැබැයි හංගුල් වලින් ලියලා පස්සේ හංජවලට පරිවර්තනය කරපු පොත් තියාගන්න අවසර දීලා තියෙනවා. හැබැයි මේ තහනම කෙටි කාලීන තහනමක්. මොකද වැරදි කරපු කෙනාව හොයාගන්න බැරි වුණාම ඒ කියන්නේ අර කියපු පොත ලියපු කෙනාව හොයාගන්න බැරි වුණාම ඔහුම මේ තහනම ඉවත් කරලා තියෙනවා. එක වෙලාවකට මේ යොන්සන්ගුන් රජතුමාගේ චරිත ලක්ෂණ දිහා බලද්දී ඔහු දැඩිව මානසික අවපීඩනයට ලක් වුණු ඒ නිසා මානසික රෝගියෙක් බවට පත්වුණු පුද්ගලයෙක් දෝ කියලාත් හිතෙනවා. මොකද ඔහු සමහර වෙලාවට තමන් කරපු දේවල් නිසා පසුතැබුණු ස්වභාවයකුත් පේන නිසා. කොහොම හරි මේ සිදුවීම් සියල්ල අවසන් වෙන්නේ 1506 දී යොන්සන්ගුන් රජතුමාගේ 12 වෙනි රාජවංශයේදී කුමන්ත්‍රණයකින් ඔහු බලයෙන් පහ කරාට පස්සේ එහෙම බලයෙන් පහ කරලා ඔහුගේ අර්ධ සහෝදරයා වුණු ජුන්ජොන්ව රාජ්‍යත්වයට පත් කරනවා. මේ ජුන්ජොන් තමයි වල්ට සුජාත් කොහොම හරි මේ විදිහට බලයෙන් පහ කරලා ඔහුව නැවතත් කුමාර තනතුරට පහත් කරලා ගන්වදූපතට පිටුහල් කරලා තියෙනවා. මෙන්න මේ විදිහට ගන්වදූපතට පිටුහල් කළා මාස 2කින් ඔහු ගන්වදූපතේදී මිය ගියා කියලා තමයි ඉතිහාසයේ සඳහන් වෙන්නේ. කොහොම හරි මේ දකුණු කොරියානුවන් අතර තියෙන ජනප්‍රවාදයක්. එහෙමත් නැත්නම් ඔවුන් අතර තියෙන කටකතාවකට අනුව ගන්වදූපතේ අදටත් රාත්‍රී කාලයේදී යොන්සන්ගුන් රජතුමාගේ ආත්මය සැරිසරනවා.
මෙන්න මේ කතාව දකුණු කොරියානුවන් තද බල විදිහට විශ්වාස කරනවා. මේ යොන්සන්ගුන් රජතුමා නිසා විනාශයට පත් වෙන්නේ ඔහු විතරක් නෙවෙයි. ඔහුගේ අර්ධ සහෝදරයා වුණු ජුන්චොන් රජුගේ අකමැත්ත පවා නොතකා ඔහුගේ මරණයෙන් සති කිහිපයකට පස්සේ ඔවුන්ගේ පුතුන් 4 දෙනාටත් වසපානය කරලා ඝාතනය කරන්න අමාත්‍යවරු කටයුතු කරලා තියෙනවා. ඒ වගේම ජන්නොක්ස් උපබිසව ඝාතනය කරපු බවටත් මතයක් තියෙනවා. නමුත් අගබිසවට නම් එහෙම හානියක් වෙලා නැහැ. හැබැයි මෙතනදී යොන්සන්ගුන් රජට කොහෙත්ම සම්බන්ධ නැති ඔහුගේ අගබිසවගේ සහෝදරයාගේ දුව වුණු ඒ කියන්නේ ජුන්චොන් රජතුමාගේ පළමු අගබිසව වුණු ඇයටත් මේ සිද්ධිය හේතුවෙන් නිකරුණේ දඬුවම් විඳින්න සිද්ධ වෙලා තියෙනවා. මොකද ඇගේ පියා යොන්සන්ගුන්ට පක්ෂපාතීකින් චෝදනාව මත ඇයව අගබිසව තනතුරෙන් පහත හෙල්ල ඇයව මාලිගාවෙන් පිටුවහල් කරලා ඇගේ පියාවත් මේ සිදුවීම නිසා ඝාතනය කරලා තියෙනවා. ඉතින් ඔන්න ඕක තමයි මේ දවස්වල ලෝකේම අවධානය යොමු වෙලා තියෙන ඔයාලා ආසම ඩ්‍රාමා එකේ ඇත්ත කතාව. මේ නාට්‍යයේ යොන්සන්ගුන් රජුගේ ජීවිතය ගැන වෙනස් විදියකට හිතන්න ප්‍රේක්ෂකයන්ට ඉඩ සැලසෙයි කියලා හිතනවා. හැබැයි ඒ වගේම කියන්න ඕනි හැමෝම යොන්ජියොන් ගැන ඇහුවත් ඇත්තටම යොන්සන්ගුන් රජතුමාගේ ඇත්ත ඉතිහාසය ඇතුලේ ඒ වගේ කාන්තාවක් නම් ඉඳලා නැහැ. කොහොම වුණත් ඉතින් මේ යොන්සන්ගුන් මොනතරම් කුරිරු පාලකයෙක් වුණත් මම ඔහුව දකින්නේ රජකමට නුසුදුසු රෝගියෙක් විදිහට. හැබැයි බොහෝ දුරට ඔහු රෝගියෙක් කරන්නේ නැත්තේ ළමා කාලේ ඔහුගේ වටේ හිටපු උදවියම තමයි. ඉතින් මේ වෙද්දි මේ ඩ්‍රාමා එකේ එපිසෝඩ් 6ක්ම බොහෝ දුරට ඔයාලා මේක බලද්දි එපිසෝඩ් 6ක්ම රිලීස් වෙලා ඉවරයි. ඉතින් අපි බලමු මේ නාට්‍යයේ යොන්සන්ගුන් රජතුමාගේ ඉරණම කොයි විදිහට විසඳෙයිද කියලා. ඉතින් කාලෙකට පස්සේ තමයි මම කේබල් ලවර්ස් හරහා ඔයාලට වීඩියෝ එකක් අරගෙන ආවේ. ඉතින් ඇත්තටම කන්සිස්ටන්සි කියන එක මිනිස්සෙක්ට තියෙන්න ඕනි වුණත් පහුගිය අවුරුද්දකට ආසන්න කාලයක් පුරාවට මම මගේ පෞද්ගලික ජීවිතයේ මුහුණ දීපු එක සටන් කියලා කියන්න පුළුවන්. සටන් එක්ක හිට මෙහෙට දුවන්න සිද්ධ වෙච්ච නිසා මට ඇත්තටම මේ වෙනුවෙන් මේ YouTube channel එක මම කොච්චර ආසාවෙන් කරත් ඒ වෙනුවෙන් වෙලාව තිබ්බේ නැහැ. නමුත් ඉතින් ඉදිරියේදී අඩුම තරමින් මාසෙකට වීඩියෝ 4ක්වත් අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට හිතෙනවා නම් මේ වීඩියෝ එක හොඳයි කියලා මේ වගේ වීඩියෝ බලන්න කැමති යාළුවෙක් එක්කත් මේක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්.